සුබ දවසක් ඔයාලට. අද මේ වීඩියෝ එකෙන් කරන්න පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ මේ වගේ ලස්සන බෝ එකක් හදන විදිය. මේ වගේ ලස්සන කට්ටක් බෝ එකක් හදපු මේක ලස්සනයි වෙඩින්ස් වලට, මේ පාටි ෆ්‍රොක්ස් වලට, එහෙම පොඩි චූටි දුවලට එහෙම ගහ ගන්න, මේ කොණ්ඩේට ගහන්න, කොණ්ඩේ හැඩ කරගන්න. ඒ වගේම මේව ගන්න පුළුවන්. මේ වගේ අර ඇඳුම ලස්සන කරගන්නත් ගන්න පුළුවන්. මේ විදිහට බෝ එක හදලා ගත්තාම මේ වගේ කොණ්ඩේට ගහන්නත් හදා ගන්න පුළුවන්. බෝ එක හදා ගන්න එකට මේ වගේ අඟල්, මේ පැත්තට අඟල් 6යි, අඟල් 10 ප්‍රමාණය රෙදි කෑලි දෙකකුයි. ඊට උඩින් අල්ලන බෝ එකට එක්ක නෙට් කෑල්ලක් ගන්න පුළුවන් අඟල් 4යි, අඟල් 10 ප්‍රමාණය. මේ වගේ organza රෙදි ගන්නත් පුළුවන් අඟල් 4, අඟල් 10 ප්‍රමාණය. ඊට අමතරව මේ වගේ බීඩ්ස් ඕනේ. බීඩ්ස් අල්ලන්න නැත්තම් මේ වගේ අඟල් 2ක විතර, අඟල් අඩියක් විතර පළල, කියන්නේ අඟල් 12යි අඟල් 2ක විතර පළල පටියක් හෝ ඊට වැඩි පළලක් ගන්නත් පුළුවන්. ඒ වගේ පටියක් ඕනේ. මේ වගේ බෝ එක අල්ලන්න මේ වගේ කටු ඕනේ. නූල් ඉදි කටු එහෙමත් අවශ්‍යයි. මේක හදන විදිය බලමු. බෝ එක මහනකොට දැන් මේ විදිහට දෙකට නමලා අරගෙන මේ ටිකයි මහන්න ඕනේ. මේ ටික අතාරින්න ඕනේ. ඉන් පස්සේ මෙහෙම බෝ දෙකම එකට තියලා මේක මෙහෙම මහ ගන්න ඕනේ. ඊට පස්සේ මේ හදාගත්ත මේක උඩින් තියලා ඒකත් මේ විදිහට මහන්න. ඊට පස්සේ මේ විදිහට මේකට මේ බීඩ්ස් අල්ලා ගන්න පුළුවන්.
ඊට පස්සේ කැමති නම් මේ විදිහට අර පටිය අල්ල ගන්නත් පුළුවන්. මේ විදිහට පටිය අල්ලන්නත් පුළුවන්. මේක මේ අනිත් පැත්ත හරවලා මේ විදිහට මැහුම මෙහෙම මැදට හිටින්න. ඊට පස්සේ මේ විදිහට මේ කටුව තියලා කටුව මේකට අල්ල ගන්න ඕන. මේක අලව ගන්නත් පුළුවන්. මේ මල්ටි බොන්ඩ් වගේ ගම් එකක් ගන්නත් පුළුවන්. නැත්තම් මේ ග්ලූ ගන් එකෙන් අලව ගන්නත් පුළුවන්. මම මේක මහ ගන්නවා. වීඩියෝ එක අවසానයි. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් කරන්න. මේ වගේ අලුත් වීඩියෝ එකකින් මුණ ගැහමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.